Hello guys. අද පාඩම how long WH question එකේ දෙවෙනි කොටස. ඔයගොල්ලෝ පළවෙනි කොටස බැලුවේ නැත්නම් ඒක බලලා මේ කොටසට එන්න. ඉතින් මේකෙදී අපි කතා කරනවා කාල තුනක් ගැන how long කියන WH question එක යොදා ගන්න. ඉතින් අපි බලමු මේ කාල තුන මොකක්ද කියලා. පළවෙනියට ඔයගොල්ලන්ට පේනවා how long does it take to work කියන එක. ඒක ඔයගොල්ලෝ දන්නවා සරල වර්තමාන කාලයේ තියෙන බව. ඊළඟට ඔයගොල්ලන්ට පේනවා how long did it take to work කියලා. ඒක තියෙන අතීත කාලයෙන් තියෙන බව ඔයගොල්ලන්ට did තියෙන එකෙන් ඔයගොල්ලන්ට පේනවා. ඊළඟට ඊළඟ වාක්‍යය තියෙනවා how long will it take to කියන එක. එතකොට මේක අනාගත කාලයට වාක්‍යයක් බව පේනවා මේ will කියන පදේ. ඉතින් අපි බලමු මේ සෙන්ටෙන්සස් තුන මේ කාල තුනට කොහොමද උදාහරණ ලියලා උදාහරණ අපිට එදිනෙදා ජීවිතේදී හම්බ වෙන්නේ කියලා. අපි එක උදාහරණයක් තෝරගෙන ඒක පැහැදිලි කරගනිමු. දැන් ඕගොල්ලන්ට පේන මෙන්න මේ ස්ලයිඩ් එකෙන් මේ කාල තුනට වෙනස් වෙන්නේ කොහොමද කියලා. අපි උදාහරණයක් අරන් බලමු. ඔයාට වැඩේ ඉවර කරන්න කොච්චර වෙලාවක් ගත වෙනවද? මේක සරල වර්තමාන කාලයේ තියෙන වාක්‍යයක්. එතකොට ඔයාට වැඩේ ඉවර කරන්න කොච්චර කාලයක් කොච්චර වෙලාවක් ගත වෙනවද? ඒක කියන්නේ මෙහෙමයි. How long does it take you to finish the work? How long does it take you to finish the work? ඒ විදිහට තමයි ඒක ක්‍රියාත්මක ඒක කියන්නේ. ඇත්තටම දැන් මෙතන ඔයාට ඒ වැඩේ කියන එක ඔයාට ඕන නම් ඒක වෙනස් කරන්න පුළුවන්. ඔහුට ඒ වැඩේ කරන්න. ඇයට ඒ වැඩේ කරන්න. සමන්ට ඒ වැඩේ කරන්න. එතකොට මේ සෙන්ටෙන්ස් එකේ you වෙනුවට ඔයාට දාන්න පුළුවන් ඇයට කිව්වොතින් her දාන්න පුළුවන්. ඔහුට කිව්වොතින් him දාන්න පුළුවන්. සමන්ට කිව්වොතින් සමන් දාන්න පුළුවන්. ඒ ආකාරයට මේ සෙන්ටෙන්ස් එක වෙනස් කරගන්න පුළුවන් ඔයාලට ඕන විදියට. ඔයාලට එදිනදා ජීවිතේදී වට කියන්න ඕන විදියට වෙනස් කරගන්න. එතකොට අපි බලමු අතීත කාලයට මේ සෙන්ටෙන්ස් එක යොදාගන්නේ කොහොමද කියලා. මේකත් ඒ උදාහරණයෙන් පාවිච්චි කරමු අපි. ඔයාට වැඩේ ඉවර කරන්න කොච්චර වේලාවක් ගත වුණාද? ඔයාට වැඩේ ඉවර කරන්න කොච්චර වේලාවක් ගත වුණාද? ඒක කියන්නේම how long did it take you to finish the work? එතන මේ did කියන එකෙන් මේක අතීත කාලයේ බව හඳුනගන්න පුළුවන්. එතකොට ඔයාට මේක අතීත කාල වාක්‍යයක්. ඔයාට වැඩේ ඉවර කරන්න කොච්චර වේලාවක් ගත වුණාද? ඒක වෙලා ඉවරයි. නමුත් ඒ ගත වෙච්ච කාලය අහන්නේ මෙන්න මේ විදියට. ඒ වැඩේ කරන්න. එතකොට මෙතෙන්දිත් ඔයාට කියන එක you ඇයට ඔහුට ආදී වශයෙන් සමන්ට නිමල්ට කමල්ට ආදී වශයෙන් ඔවුන්ට ඒ විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඒකට වචන යොදාගෙන ඒක ඕගොල්ලන්ට තේරෙනවයි කියලා මම හිතනවා. ඊළඟට යන් අපි අතීත කාලේ නෙවෙයි අනාගත කාලය කොහොමද කියන්නේ කියලා මේ ඊළඟ වාක්‍යයෙන් බලමු උදාහරණයක්. ඔයාට වැඩේ ඉවර කරන්න කොච්චර වේලාවක් ගත වේවිද? කොච්චර වේලාවක් යයිද කියන එක තමයි සකලවම අපි කතා කරන්නේ. ගත වේවිද කියලා අහන්නේ නැහැ අපි. ඔයාට වැඩේ කරන්න කොච්චර වේලාවක් යයිද? ඉතින් ඒක කියන්නේ how long will it take you to finish the work? එතන will කියන පදයෙන් අපිට පේනවා ඒක අනාගත කාලය බව. එතකොට අනාගත කාලයෙන් වාක්‍ය කියන්න කොච්චර වෙලාවක් ගත වේවිද කියන එකට මේ සෙන්ටෙන්ස් පැටර්න් එක ඔයාලට යූස් කරන්න පුළුවන්. මේකෙදිත් අර විදියට ඇයට ඔහුට ඔවුන්ට සමන්ට නිමල්ට කමල්ට ඒ විදියට ඕන මෙතන you කියන එක වෙනුවට ඒ වචනේ යොදාගෙන ඔයගොල්ලන්ට වාක්‍ය ඕන තරම් හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඕගොල්ලෝ ලොකු දෙයක් දැනගන්න ඇති කියලා. ඕගොල්ලන්ට මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් මේ හා සම්බන්ධව අපේ කමෙන්ට් කරන්න අපිට ප්‍රශ්න ලියන්න. ඕනම ප්‍රශ්නයක් අපි ඒවට ආන්සර් කරන්න. ඉතින් අපේ channel එක EnglishLk මේ channel එකට
මට සපෝට් එකක් දීලා මේක සබස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයාර් කරන්න, ඔයගොල්ලෝගේ යාළුවොන් අතර මේ දැනුම බෙදා ගන්න. ඒක හැමෝටම හොඳයි. එතකොට අලුත් දැනුම හැමෝටම හොයාගන්න පුළුවන්. එහෙනම් guys අදට එච්චරයි. See you then.